අයුවන් අදත් ලැප් එකක් තියෙනවා. මේකේ ප්‍රශ්නේ ස්ක්‍රීන් එකේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. අපි ඔන් කරලා බලමු මොකද ප්‍රශ්නේ කියලා. ඕගොල්ලන්ට පේනවා ඇති මේකේ ලයින්ස් දෙකක් ගිහිල්ලා තියෙනවා. මෙතන මැදින් එකක් ගිහිල්ලා තියෙනවා, මෙතන අය එකක් ගිහිල්ලා තියෙනවා. ඊට අමතරව ස්ක්‍රීන් එක වටේ හතර පැත්තේ ෂේඩ් වෙලා තියෙනවා. මේ පේනවා ඇති. අපිට මේකේ ස්ක්‍රීන් එක දාගන්න වෙනවා. අපි බලමු කොහොමද ස්ක්‍රීන් එක දාන්නේ කියලා. අනිත් ලැප් වගේ නෙමෙයි මේකේ ස්ක්‍රීන් එක දාන්න ලැප් එක සම්පූර්ණයෙන් ගලවන්න වෙනවා. නිකන් උඩින් ස්ක්‍රීන් එකේ ෆ්‍රේම් එක ගලවලා දාන්න බෑ. එහෙම දාන්න ගියොත් කැඩෙනවා. ඒ නිසා අපි පරිස්සමෙන් ලැප් එක කොහොම ගලවගෙන කොහොමද බලමු ස්ක්‍රීන් එක දාගන්න කියලා. මුලින්ම අපි ලැප් එක ගලවගමු. වැදගත්ම දේ තමයි අපි ලැප් එකේ මොන දේ කරන්න ගියත් බැටරි එක අනිවාර්යෙන් ඩිස්කනෙක්ට් කරගන්න ඕන. නැත්නම් බෝඩ් එකේ පවර් තියෙනවා. පවර් මොකක් හරි ෂෝට් වුණොත් මද බෝඩ් එක යන්න ඉඩ තියෙනවා. ඒ නිසා අපි අනිවාර්යෙන් මුලින්ම බැටරි එක ඩිස්කනෙක්ට් කරගෙන තමයි කරන දෙයක් කරන්න ඕනේ.
හරි දැන් අපි ලැප් එක හයි කරගෙන ඉවරයි. අපි ඔන් කරලා බලමු දැන් ස්ක්‍රීන් එක වැඩ කරනවද කියලා හොඳට. අපි එන ඊළඟ වීඩියෝ එක හම්බෙමු. තවත් මේ වගේ වීඩියෝ බලන්න දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.